උඹලාට පොඩි කාලේ අම්මලා කියලා දෙනවා තියෙනවද? මොකක් හරි යකඩ ඇඟට යකඩ ලැබෙන්න නම් මොකක් හරි පලා වර්ගයක් මේ කන්න ඕනේ කියලා පරිප්පු වලටත් දානවනේ. මොනවද? ඈ පස්සේ කාලේ ඒක බොරුවක් කියලා ඔප්පු වුණානේ. පස්සේ ඒක බොරු කියලා දැනගත්තනේ ඔය කියන තරම් නිමිති වල යකඩ නෑ කියලා. ඒක දන්නවද කියපන්කෝ? ආ ඒන් දන්නේ නැත අම්මන්ට කියපන්. හරිද? ඒ කියන තරම් යකඩ නෑ ඔය එකේ. ඒකේ වෙලා තියෙන්නේ ඒක නම් මං අප්ඩේට් වුණා. වෙලා තියෙන්නේ මොකද්ද කියලා දැනගත්තා. ඊයේ හැරෑ යකෝ ඒක දැනගත්තේ. ඒක රිසර්ච් එකක් කරලා හොයාගෙන තියෙනවනේ මේ නිමිති වල කියලා මේක කරා ඒක වැරදි අදහස ගිහිලා තියෙන්නේ. හොයලා උන් ඒක පළ කරනකොට දශම ස්ථානයක් එහා මෙහා වෙලා. දශම ස්ථානේ හරි තැන තියලා නෑ. ඒ කියන්නේ හිතපන්කෝ තියෙන්නේ ඇත්තරම 0.1 තියෙන්නේ දශම ස්ථානේ එහා වෙලා 0.1 කියලා තියෙන්නේ කියලා. එතකොට නිකන් ඇත්තට තියෙනවා වගේ 10 ගුණයක් තියෙනවා වගේ නේ හිතන්න එපා. බලපන් එක දශම ස්ථානයක් එහා මෙහා වුණාම අවුරුදු පරම්පරාවක් කීයක් නිමිති කෑවද කියපන්කෝ යකඩ හම්බ වෙනවා කියලා. නිවිති දාලා කන්නේ කොහොම පරිප්පුවක් අම්මේ මේවා හදන්නේ නම් මෙහෙම නෙමෙයි නිවිති මොකට දැම්මේ මම රයිස් එකක් ගේනවා.